ගන්නවත් එක්කම මේ අත් දෙක අපි හිමින් කන් දෙකට සමාන්තරව ඉහළට නිදහස් කරලා ගමු. ඒ නිදහස් කරගෙන හොඳ හුස්ම වාර අපි පහක් ගමු. අපි යමු තප්පර පහක්. 1 2 3 4 5. මෙතෙන්ට ඇවිල්ලා අපි හොඳ හුස්මක් අරගමු. එතනින් හුස්ම පිට කරද්දී හිමින් අපේ කඳ දකුණු පැත්තට බර කරන්න. මෙතෙන්දී අපිට නැවෙන්න පුළුවන් ප්‍රමාණය ඉක්මවා යන්න එපා. කෙනෙක්ට ඒ කියන්නේ යන්න පහළට යන්න පුළුවන් අය පහළට යන්න. එහෙම නැත්නම් අපිට පුළුවන් තැන ගිහිල්ලා සයිඩ් එකට අපි බර වෙමු. ඒ ගිහිල්ලා අපි රැඳෙමු තප්පර 5යි 1යි 2යි 3යි 4යි 5යි. එන සෙන්ටර් එකට ඊට පස්සේ අපි යමු අපේ වම් පැත්තට. අපි කවුන්ට් එක පහක් යමු. 1යි 2යි 3යි 4යි 5යි. ඊට පස්සේ හිමින් අපි සෙන්ටර් එකට ඇවිල්ලා මේ අත් දෙක හිමින් අපි පිටුපස්සට අරගෙන මෙතෙන්දී අපේ උදරය ගොඩක් වැඩිව තියෙනවා නම් ලොකු උදර පීමක් උදරයට ගෙනියන්න එපා. ඔය කට්ටියට පුළුවන් මට්ටමින් හොඳ හුස්මක් අරගෙන පිට කරන ගමන් කඳත් එක්ක එන්න පහළට. ඒ ඇවිල්ලා කවුන්ට් එක පහක් යමු. 1යි 2යි 3යි 4යි 5යි. ඊට පස්සේ හිමින් කඳ ඉහළට ගන්නවත් එක්කම හොඳට චෙස්ට් එක උඩ පැත්තට ඕපන් කරලා පහළට අත බර කරලා මෙතෙන්දී පාර පහක් යමු. 1යි 2යි 3යි 4යි 5යි.